අයුබෝවන් දුෂානිස් ඩයරි YouTube channel එකට අදත් ඔයාලා හැමදෙනාම ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගලන්ට අරගෙන ආවේ ලොකු පොඩි හැමදෙනාම ආස කරන pancakes. මේ pancakes ඔයාලට විනාඩි 5කින් වගේ පුංචි වෙලාවකින් හදාගන්න පුළුවන්. උදේ කෑමට හවස තී වෙලාවට විශේෂ අමුද්‍රව්‍ය නැතුව හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් කෑමක්. එහෙනම් අපි බලමු මේ රසම රස පුළුන් වගේ මෘදු pancakes හදාගන්නේ කොහොමද කියලා. මේ pancakes හදාගන්න අපිට ඕනි වෙනවා බිත්තර දෙකක්, ඒ වගේම පාන් පිටි ග්‍රෑම් 200යි, සීනි ග්‍රෑම් 50යි, බේකින් පවුඩර් තේ හැඳි 2මාරයි, ලුණු තේ හැඳි කාලයි, බටර් ග්‍රෑම් 50ක් අවශ්‍ය වෙනවා, වැනිලා තේ හැඳි 2යි, ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 250යි. ෆ්‍රෙෂ් මිල්ක් වෙනුවට ඕගලන්ට පිටිකිරි පාවිච්චි කරන්න පුළුවන්. ෆ්‍රෙෂ් මිල්ක් කාමර උෂ්ණත්වයේ තියෙන්න ඕනි. මෙන්න මේ දේවල් තමයි අපිට ඕනි වෙන්නේ. අපි දැන් බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. අපි දැන් මුලින්ම බටර් ටික දිය කරගමු. මේ විදිහ පෑන් එකක් තියාගෙන මම ඒකට බටර් ටික දාගන්නවා. ඊළඟට ලිපේ ගින්දර හොඳටම අඩුවෙන් තියාගෙන බටර් ටික දිය කරගන්නවා. ඔයාලට මයික්‍රෝවේව් එකක් තියෙනවා නම් මේක හරිම පහසුවෙන් කරගන්න පුළුවන්. බටර් ටික හොඳින් දිය වෙගෙන එද්දි අපි මේක ලිපෙන් ඉවත් කරගෙන හොඳින් නිවෙන්න පැත්තකින් තියාගන්නවා. මෙන්න මේ වගේ බටර් වල පාට වෙනස් වෙන්නේ නැති විදිහට දිය කරගන්න. ඊළඟට අපි ගත්ත බිත්තර දෙක මම මේ වගේ බෝල් එකකට දාගත්තා. ඒකටම අපි සීනි ටිකත් එකතු කරගන්නවා. සීනි ටික එකතු කරගෙන අපි මේක හොඳින් පෙනෙනකම් බීට් කරගන්නවා. මේ විදිහට සීනි ටික හොඳින් දිය වෙලා මිශ්‍රණය ලාකා පහට වෙනකම් අපි විනාඩි 5ක් පමණ හොඳට බීට් කරගන්නවා. මේ විදිහට බිත්තර ටික හොඳින් බීට් වුණාම අපේ pancake වල soft ගතිය ගොඩක් වැඩි වෙනවා. ඒක නිසා ඔයාලා කාලය අරගෙන හොඳින් බීට් කරගන්න. ඔයාලට මේකට hand beater එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට අපි මේ බිත්තර මිශ්‍රණයට දිය කරගත්ත බටර් ටික දාගන්නවා. මේ වෙලාවේදී අපේ බටර් ටික හොඳින් නිවිලා තියෙන්නේ. දැන් නැවතත් හොඳට මේක මිශ්‍ර කරගන්න. බටර් ටික හොඳින් මිශ්‍ර කරගෙන ඊළඟට අපි මේකට ෆ්‍රෙෂ් මිල්ක් ටික දාගන්නවා. ඉස්සෙල්ලා කිව්වා වගේ ෆ්‍රෙෂ් මිල්ක් ටික කාමර උෂ්ණත්වයේ තියෙන්න ඕනි. ඒකටම අපි වැනිලා තේ හැඳි 2කුත් එකතු කරගන්නවා. මේ වෙලාවෙදිම ලුණු ටිකත් එකතු කරගන්න. දැන් හොඳට මේක මිශ්‍ර කරගන්න. ඊළඟට අපි මේකට පිටි ටික එකතු කරගමු. මේ වගේ පෙරණයක් තියාගෙන මම මේකට පාන් පිටි ටික දාගන්නවා. ඒකටම මම බේකින් පවුඩර් ටිකක් දාගන්නවා. ඊළඟට මේ විදිහට හලාගෙන කොටස් 3කින් පිටි ටික එකතු කරගන්න. මේ විදිහට හලාගත්ත පිටි ටික අපේ ස්පැචුලා එකකින් මේ වගේ හොඳට මිශ්‍ර කරමින් බැටර් එකට එකතු කරගන්නවා. මෙන්න මේ වගේ ටික ටික 3 පාරකට එකතු කරගන්න. මේ විදිහට මම අන්තිම පිටි කොටසත් හලාගෙන එකතු කරගත්තා. ඊළඟට නැවතත් හොඳට මේක මිශ්‍ර කරගන්න. මිශ්‍රණයේ පිටිකඩ නැති වෙනකන් අපි මේක හොඳින් මිශ්‍ර කරගන්නවා. පිටිකඩ හොඳින් දිය වුණාම මෙන්න මේ වගේ ස්මූත් pancake batter එකක් ඔයාලට ලැබෙවි. දැන් අපි pancake batter එක හදාගෙන ඉවරයි. අපි දැන් pancakes ටික හදාගමු. අපි මුලින්ම මේ වගේ පෑන් එකක් ලිපේ තියාගෙන ඒක හොඳින් රත් කරගන්නවා. පෑන් එක හොඳින් රත් වෙගෙන එද්දි ඒකට මෙන්න මේ වගේ ටිෂු එකකින් යාන්තමින් තෙල් ටිකක් ගා ගන්නවා. ඊළඟට අපි ඉස්සෙල්ලා හදාගත්ත pancake batter එකෙන් ටිකක් මෙන්න මේ විදිහට පෑන් එක උඩට දා ගන්නවා. මම මේ පාවිච්චි කරන්නේ කෝප්ප කාලේ measuring cup එක. pancake එක උඩ මෙන්න මේ වගේ බුබුලු ඇති වෙගෙන එද්දි අපි මේක අනිත් පැත්ත හරව ගන්නවා. මම මේක අනිත් පැත්ත හැරෙව්වේ හරියටම තප්පර 50කට පස්සේ. මේ වගේ pancake එක අනිත් පැත්ත හරවලා නැවතත් තප්පර 30ක් හොඳින් උයා ගන්නවා. ඊළඟට අපිට පුළුවන් මේක pan එකෙන් ඉවත් කරගන්න. අපි දැන් තවත් එකක් හදාගමු. හොඳින් රත් වෙච්ච pan එකේ මේ වගේ යාන්තමින් තෙල් ටිකක් ගා ගන්න. ඊළඟට ඉස්සෙල්ලා වගේම අපි pancake batter එක දාගන්නවා. pancake එකේ මෙන්න මේ වගේ බුබුලු ඇති වෙද්දී අපි මේක අනිත් පැත්ත හරව ගන්නවා. නැවතත් තප්පර 20ක් හොඳින් උයාගෙන අපිට පුළුවන් මේක pan එකෙන් ඉවත් කරගන්න.
ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත රසම රස pancakes. මේක දැන් ඔයාලට කිතුල් පැණි, මී පැණි, මේපල් සිරප්, චොක්ලට් සෝස්, එහෙම නැත්නම් whipping cream මේ වගේ ඕනෑම දෙයක් එක්ක රස බලන්න පුළුවන්. ඔයාලත් මේ විදිහට හැදුවොත් pancakes ටික ගොඩාක් රසවත්, ගොඩාක් මෘදුව හදාගන්න පුළුවන්. ඉතින් මං හිතනවා මේ රෙසිපි එක ඔයාලා අනිවාර්යයෙන්ම try කරලා බලයි කියලා. ඉතින් ඔයා මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දෙන්න, share කරන්න, ඒ වගේම දුෂානිස් ඩයරි YouTube channel එකටත් subscribe වෙන්න. මගේ FB page එකට photos එවන ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. අපි ආයෙමත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.